Hello guys, ඔන්න ක්ලෝතින් බ්‍රෑන්ඩ් එකක් කරන හැමෝටම පොඩි ආරංචියක් ඇවිල්ලා තියෙනවා. සුබ ආරංචියක් අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් guys, මේ වෙනකොට ලංකාවේ ඔන්න ක්ලෝතින් බ්‍රෑන්ඩ් එකක් කරන, එහෙමත් නැත්නම් ක්ලෝතින් හා ඇඳුම් පැළඳුම් හා සම්බන්ධ ඕනිම භාණ්ඩයක් විකුණන කෙනෙකුට තමන්ගේ අතේ තියෙන මොබයිල් ෆෝන් එකෙන් විනාඩි 5ක වගේ පුංචි කාලෙකින් තමන්ගේම ඔන්ලයින් ෂොප් එකක් ඕපන් කරගන්න හැකියාව අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් අද මේ කතා කරන්නේ clothing.lk කියන වෙබ්සයිට් එක ගැන. ඉතින් guys, ඔයාලට බලා ගන්න පුළුවන් මේ තියෙන්නේ ඒ වගේ ඕපන් කරපු ෂොප් එකක්. ඉතින් ඔයාලට පේනවා ඇති. මෙන්න මේ වගේ තමයි ෂොප් එකක් ඕපන් කරාම පෙන්නන්නේ. ඔයාලටම අවශ්‍ය විදිහට ඔයාලගේ බ්‍රෑන්ඩ් එකේ ප්‍රොෆයිල් පික්චර් එක දාලා, කවර් ෆොටෝ එකක් දාලා, ඔයාලගේ ඇඩ්‍රසස්, ෆෝන් නම්බර්ස් වගේ දේවල් දාලා, ඒ වගේම සෝෂල් මීඩියාස්, ඔයාලගේ Facebook, YouTube, Instagram වගේ දේවල් සෝෂල් මීඩියාස් ඇඩ් කරන්න පුළුවන්. ඒ වගේම guys, ඔයා කස්ටමර්ස්ලාට ෆලෝ කරන්න හැකියාව තියෙන ෂොප් එකේ. එතකොට, ඔයා අලුතෙන් ප්‍රොඩක්ට් එකක් දාද්දි නැත්නම් මොකක් හරි විශේෂ දෙයක් තියෙද්දි එයාලට මැසේජස් යනවා. ඉතින්, ඒ වගේම සර්ච් බාර් එකක් හම්බ වෙනවා. ඔයාගේ ප්‍රොඩක්ට් ෂොප් එකේ තියෙන ප්‍රොඩක්ට් සර්ච් කරන්න සර්ච් බාර් එකක් හම්බ වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි ෂොප් එකක් ඕපන් කරාම පෙන්නන්නේ. ඉතින් ප්‍රොඩක්ට් එකට ගිහලා බැලුවොත් මෙන්න මේ වගේ තමයි ප්‍රොඩක්ට් එක ලිස්ට් කරාම පෙන්නන්නේ කස්ටමර් කෙනෙක්ට. ඉතින්, කස්ටමර්ට ගියා මේ වගේ ප්‍රොඩක්ට් එකේ ෆොටෝස් බලලා, ඩීටේල්ස් ටික ගියාට පස්සේ එයාට තියෙන ඩීටේල්ස් ටික බලලා කස්ටමර්ට තියෙන්නේ එයාට අවශ්‍ය ප්‍රොඩක්ට් එක සිලෙක්ට් කරලා ඇඩ් ටු කාට් කරන්න. ඇඩ් ටු කාට් කරලා කෙලින්ම බයි කරන්න හැකියාව තියෙනවා. ඉතින් guys, මෙන්න මේ විදිහට තමයි ෂොප් එක ඔයාලා ඕපන් කරාම මෙන්න මේ වගේ ෂොප් එකක් තමයි ඔයාලට ඕපන් කරගන්න පුළුවන්. ඉතින්, මේකේ විශේෂත්වය ගැන පොඩ්ඩක් කිව්වොත් එහෙම මේක පුළුවන් ඔයාලට ඔයාලගේ කස්ටමර්ස්ලාගේ පේමන්ට් ක්‍රෙඩිට් හා ඩෙබිට් කාඩ් හරහා ඔයාගේ බැංකු ගිණුමටම ඔයාගේ බැංක් ඇකවුන්ට් එකටම ඩිරෙක්ට්ම සල්ලි ගන්න හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම තව එකක් ගත්තොත් ඔයාලගේ සේල්ස් කූපන්ස් වගේ දේවල් ඔයා කස්ටමර්ස්ලාට දෙන්න පුළුවන්. ඒ කියන්නේ කූපන් කෝඩ් එකක් එවලා ඔයා කස්ටමර්ස්ලාට දෙන්න පුළුවන්. එහෙම නැත්නම් සේල් එකක් රන් කරන්න පුළුවන්, ඩිස්කවුන්ට් ගාණක් දාන්න පුළුවන්. ඒ වගේ දේවල් ගොඩක් තියෙනවා. ඉතාම පහසුවෙන් මොබයිල් ෆෝන් එකෙන් වුණත් ඉතාම පහසුවෙන් කරන්න පුළුවන්. ලොකු දැනුමක් අවශ්‍ය නැතුව, කිසිම දෙයක් අවශ්‍ය නැතුව ඉතාමත් සරලව කරන්න පුළුවන්. ඒ වගේම දැන් මේකේ හදන ඔයාගේ ෂොප් එකේ URL එක ඔයාගේ Facebook pages වගේ දේවල් වල shop now button එකට එහෙම නැත්නම් social media වල share කරන්න පුළුවන්. ඔයාගේම Facebook, clothing shop එකක් ඕපන් කරගන්න තමයි මේකෙන් පුළුවන්. ඉතින් guys, මේකේ ගැන වැඩිදුර විස්තර දැනගන්න පුළුවන් ඔයාලට Sell on Clothing කියන Facebook page එකට ගියොත් එහෙම, Sell on Clothing කියන Facebook page එකට ගියොත් එහෙම, එහෙමත් නැත්නම් ඔයාලට මේ clothing.lk කියන එක යටටම ගියාට පස්සේ බලා ගන්න පුළුවන්. මෙයාලගේ YouTube channel එක තියෙනවා, follow us කියන එක. ඉතින් මේ Clothing Official කියන YouTube channel එක. ඉතින් මේකේ තියෙනවා සම්පූර්ණ විස්තර කොහොමද shop එකක් ඕපන් කරගන්නේ, කොහොමද order එක මැනේජ් කරගන්නේ, කොහොමද ප්‍රොඩක්ට් එකක් දාන්නේ වගේ හැම දෙයක්ම ඉතාමත් පහසුවෙන් සරල විනාඩි එකේ දෙකේ වගේ වීඩියෝස් තියෙනවා පැහැදිලි කරලා. ඉතින් ඔයාලට, මේකට ගිහිල්ලා තව වැඩිදුර විස්තර දැනගන්න පුළුවන්. ඊට අමතරව මෙයාලගේ contact number එකක් තියෙනවා. ඕනිම වෙලාවක ඔයාලට තියෙන ඕනිම ගැටලුවක් විසඳ ගන්න පුළුවන් ඒ contact number එකට. ඔයාලා Sell on Clothing කියන Facebook page එකට ගියාමත් ඒ contact numbers ඔක්කොම විස්තර ටික බලා ගන්න පුළුවන්. ඉතින් guys, මෙන්න මෙයාගේ තමයි ඔයා කූපන් එකක් මේ ක්‍රියේට් කරත් පෙන්නන්නේ. ඔයාගේ ෂොප් එකේ එතකොට පෙන්නනවා කූපන් එකක් තියෙනවා මෙහෙම කස්ටමර්ස්ලාට ඇවිල්ලා පුළුවන් බලන්න. ඒ ටික තමයි guys විශේෂ. තව දෙයක් තියෙනවා මට කියන්න අමතක වෙච්ච. ඒ තමයි ඔයාලා මේකේ මේ දැන් ඔයාගේ ෂොප් එකේ ප්‍රොඩක්ට් එකක් දාද්දි ඒක ඔටෝමැටිකලි මේගොල්ලන්ගේ මාකට් ප්ලේස් ඒ කියන්නේ clothing.lk කියන වෙබ්සයිට් එකෙත් පෙන්නනවා. ඉතින් ඒ වෙබ්සයිට් එකේ පෙන්නදී clothing.lk කියන වෙබ්සයිට් එකේ කස්ටමර් කෙනෙක්ට පුළුවන් මෙන්න මේ වගේ තමයි මේ තියෙන්නේ දැනටම රෙජිස්ටර් වෙලා ලිස්ට් කරලා තියෙන ප්‍රොඩක්ට්ස් ෂොප්ස් මේ ඕපන් වෙලා තියෙන. ඉතින්, ඔයාලා කස්ටමර්ස්ලා ඔයාලගේ මේ clothing.lk කියන එකට එන වෙබ්සයිට් එකට එන කස්ටමර්ස්ලාටත් හැකියාවක් තියෙනවා ඔයාලගේ ප්‍රොඩක්ට්ස් බයි කරන්න. ඉතින් ඒකෙන් ඔයාලගේ සේල්ස් සහ ඕඩර්ස් වැඩිපුර ඕඩර්ස් ගන්න චාන්ස් එකක් තියෙනවා. මේකේ ෂොප් එකක් ඕපන් කරොත් ඔයා. ඉතින් guys ඕක තමයි කෙටියෙන් කියන්න තියෙන්නේ. ඉතින්, වැඩිදුර විස්තර ඕන නම් කෝල් එකක් දෙන්න මෙයාලා කන්ටැක්ට් නම්බර් එකට. එහෙම නැත්නම් සෝෂල් මීඩියාස් වලට ගිහිල්ලා බලන්න. අලුත් වැඩක් කියලා හිතෙනවා, හොඳ වැඩක් ලංකාවේ ෆස්ට් ටයිම්. දැන් අර, තමන්ගේ වෙබ්සයිට් එකක් හදාගෙන ලොකු වියදමක් කරගෙන පේමන්ට් ගේට්වේස් අරගෙන මේන්ටේන් කරන්න වෙබ්සයිට් ඒ දැනුමක් ඒ දේවල් කිසිම දෙයක් අවශ්‍ය නෑ. ඉතාම පහසුවෙන් ඩෙස්ක්ටොප් එකක් ලැප්ටොප් එකක් නැත්නම් මොබයිල් ෆෝන් එකෙන් වුණත් ඔයාලට මේක රෙජිස්ටර් වෙලා අතේ අරන් යන්න පුළුවන් මොබයිල් ෂොප් එකක් ඕපන් කරන්න චාන්ස් එකක් තියෙනවා. ඉතින් ගිහිල්ලා බලන්න ක්ලෝතින් බ්‍රෑන්ඩ් එකක් කරනවා නම් හරි නැත්නම් ක්ලෝතින් හා සම්බන්ධ ඕනිම මේ භාණ්ඩයක් ඔයාලා විකුණනවා නම් ගිහිල්ලා බලන්න clothing.lk එකට. Good luck.